අද දේවදත්ත සර්ව ශ්‍රේෂ්ඨයා වූ අදින් මම පක්ෂියෙකු මරන්නේ නැහැ. සිද්ධාර්ථ, ඔබ මුහුණ දෙන්න පරීක්ෂණයට. එයයි මගේ නිර්දේශය. ගුරුතුමනි, අවශ්‍ය මගේ හැකියාව පරීක්ෂා කිරීමට නිසා මගේ ධනුර්විද්‍යා නිපුණත්වය පෙන්වීමට වෙනත් ඉලක්කයක් යොදාගත නොහැකිද? ගත හැකි. එසේ ගත හැකි. නමුත් ඉලක්කය දුෂ්කර එකක් විය යුතුයි. විඳීමට නොහැකි නම් පක්ෂීන්. මෙය ඔබට හැකි උපරිම ජවයෙන් අහස දෙසට විසි කරන්න. කොතරම් කුඩා වුවත් මේ මට ඉතා පහසු ඉලක්කයක් දේවදත්ත. ඇයි උපහාසයට ලක්වන්නේ තමාම?